මම එම්.එච්. නිසාම් මම ලංකාවේ කුරුණෑගල. ඉතින් මට අවුරුදු 37ක් වෙනවා. ඇත්ත වශයෙන්ම අපි වගේ දක්ෂතා තියෙන අයට ගොඩාක් වටිනවා මේ වගේ සිංගින් ස්ටාර්ස් එකක් මේ දුබයි රාජ්‍යය තුල පැවැත්වීම පිළිබඳ ඇත්ත වශයෙන්ම ගොඩාක් සතුටු වෙනවා. මේ වගේ සැඟවුණු දක්ෂතා තියෙන අය නගා සිටවන්න මේ කරන අත්වලට බෙහෙවින්ම ස්තුතියි, ගොඩාක් ස්තුතියි. ඇත්තටම ගොඩාක් සතුටුයි මේ වගේ වැඩසටහනක් දුබයි රාජ්‍යය තුල පැවැත්වීම ගැන. ඔව් මම ග්‍රේලි මං සේවය කරන්නේ ඩුබයි අල්නාදා හොටෙල් ෆීල්ඩ් එකේ. ඇත්තටම සතුටුයි ඩුබයි 100 TV රියැලිටි සිංගින් ස්ටාර් ප්‍රෝග්‍රෑම් එක මමත් ඒකට සහභාගී වෙනවා. ඉතින් UAE ඉන්න ශ්‍රී ලාංකික ඔයගලොත් මේකට අනිවාර්යෙන් සහභාගී වෙන්න ජූලියාට. ඇත්තටම අපේ හැංගිලා තිබිච්ච කුසලතා පෙන්වන්න හොඳ අවස්ථාවක්. තෑන්ක්ස් ඩුබයි 100 TV සේවය කරන සියලු දෙනාට. thank you, good luck. හමුවෙමු එලං ජූලියාට. ඇත්තටම අති විශිෂ්ට අවස්ථාවක් මැද පෙරදිග සේවය කරන අපට මේ ලබා දෙන අද ටීවී එක විසින් මේක සාර්ථක කරගෙන යන්න අද ටීවී ආයතනයට ශක්තිය ධෛර්යය ලැබේවා. මමත් තරගකරුවෙක් එක්ක මේකේ සහභාගී වීම නිමිතයි. ජය වේවා, ජය වේවා, ජය වේවා. අද ටීවී, අද ටීවී, අද ටීවී. මම විශ්‍රාමලත් ලුතිනන්ට් කමාන්ඩර් රොෂාන් හෙට්ටිආරච්චි දුබයි ඩේරාසි. සුබ දවසක් ශ්‍රී ලාංකේය හැමෝටම එක්සත් අරාබි එමිරාත්‍යයේ සිටින මගේ නම කුෂාන්ත දිනුෂවිතාන. මට අවුරුදු 29යි. මම ලංකාවේ රෙස්ටුරන්ට් එකක තමයි මෙහි සේවය කරන්නේ. දැනට අවුරුදු 1.5 කාලයක් වගේ වෙනවා. ඇත්තටම මේ 100 TV තුලින් මේ නිර්මාණය කරලා තියෙන ඩුබයි සිංගින් ස්ටාර් කියන තරගය අපි වගේ ලංකාවේදී අපේ දක්ෂකම් පෙන්න ගන්න බැරුව මේ ලංකාවෙන් පිටතට ඇවිල්ලා, ඒ කියන්නේ එක්සත් අරාබි එමිරාත්‍යයට ඇවිල්ලා අපිට මේ රට තුලදී අපේ හැකියාවන් පෙන්නලා අපිට ඉස්සරහට යන්න මේ හදලා තියලා තියෙන නිර්මාණාත්මක වැඩසටහන ඇත්තටම අපි වගේ ශ්‍රී ලාංකීය මිනිසුන්ට ලොකු මෙහෙවරක්. ඒ හින්දා මාත් කියන්නේ හැමෝම ඇප්ලයි කරන්න මේකට. අපි තරගයකට සහභාගී වෙන්න වීමයි කළ යුත්තේ. තරගෙන් දිනන්න ඕනේ කියලා දෙයක් නැහැ. අපි තරගයට ඇප්ලයි කරමු. ඇප්ලයි කරලා මිනිස්සුන්ව පිනවන්න, අපේ හැංගිච්ච හැකියාවන් මුළු ලෝකෙටම පෙන්වන්න මේක අවස්ථාවක් කරගමු. මාත් මේකට ඇප්ලයි කරනවා. අනිත් හැමෝම ඇප්ලයි කරන්න කියලා මම හැමෝටම ආරාධනා කරනවා. ඒ වගේම ගොඩක් ස්තුතිවන්ත වෙනවා 100 TV නාලිකාවට මෙවැනි නිර්මාණාත්මක වැඩසටහනක් එක්සත් අරාබි එමිරාත්‍යයේදී අපි වගේ ලාංකීය පුරවැසියන්ට හදලා දුන්න එකට. බොහොම ස්තුතියි හැමෝටම.